සුබ දවසක්. ඔයාලා අද එකතු වෙන්නේ නෙල් එක YouTube channel එකත් එක්ක. ඔයාලට මම මීට කලින් වීඩියෝ එකක් ගෙනා වේශී කොයින් එක ගැන. ඒකේ තියෙන්නේ ඔයාලා app එක install කරලා ඒ app එක දවසට එකපාරක් අපි ක්ලික් කරලා පස්සේ වේශී කොයින් එක earn වෙනවා. ඒක airdrop එකක්. ඒ වගේම airdrop කරනවා. ඔයාලා අනිවාර්යයෙන්ම තියෙන wallet එකක් ගැන තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. අර thumbnail එක දකින්න නැති මොකද wallet එක කියලා. wallet එක තමයි Metamask wallet එක. මේ වීඩියෝ එක බලලා description එක link එක දාලා තියෙනවා. ඔයාට ඒ link එක click කරලා Metamask wallet එක හදාගන්න තර ඔයාට එන්න පුළුවන්. අපි එන බලමු කොහොමද Metamask wallet එක හදාගන්නේ කියලා. ඔයා වීඩියෝ එක බලලා description එකේ තියෙන link එක click කරලා ඉන්න පුළුවන්. ඔයාලා නැත්තම් පළවෙනි comment එකේ තියෙන Telegram link එක ඔයාට පුළුවන් Telegram එකට ඇවිල්ලා අපේ channel log කරලා ඒකේ තියෙන link එක copy කරගෙන නැත්තම් link එක click කරලා ඔයා ගෝනම් browser එකකින් open කරන් ඉන්න. ඒත් ඔයාලා phone එකකින් කරනවා නම් Metamask wallet එක හදන්න පුළුවන් කිවි browser එකේ විතරයි. අනිත් Google එකේ හැදුවට ඔයාට add කරගන්න බෑ. ඔයා කම්පියුටරෙන් නැත්නම් PC එකකින් නැත්නම් laptop එකකින් කරනවා නම් ඔයාට පුළුවන් Google Chrome එකෙන් Metamask wallet එක add කරගන්න. ඔයා phone එකෙන් කරන කෙනෙක් කිවි browser එක install කරලා ඒ කිවි browser එකේ මේ පල්ලෙහා තියෙන link එක copy කරන් ගිහිල්ලා ඒක fast කරලා ඔයාට එන්න පුළුවන් වීඩියෝ එකට. අපි එනම් බලමු වීඩියෝ එක කොහොම හදාගන්නේ කියලා. හරි ඔයා පල්ලෙහා තියෙන link click කළාම මේ වගේ තැනකට එනවා. මෙතන Metamask wallet කියලා තියෙනවා. ඔයා ඒකට එකපාරට touch කරන්න ඕන. මේක touch කරලා පස්සේ ආයෙ වෙනත් interface එකට යනවා. ඒ interface එකේ මෙන්න මේ වගේ වෙන්නවා. ඔයා මෙතන download කියලා තියෙනවා. ඔයා download කියන එක පාරක් click කරපස්සේ ඔයාගෙන් අහනවා Google Chrome එකේද iOS කියන Apple phone එකකද නැත්නම් Android phone එකකද කියලා. Android phone එක ඔයාට app එක තියෙනවා. app එක install කරලා ගන්න පුළුවන්. iOS එකෙත් app එක තියෙනවා. ඒක install කරගන්න පුළුවන්. Chrome එකේ නම් මේක install කරලා desktop එකට add කරගන්න තියෙන්නේ. මෙතන install කියලා බටන් එක දුන්නාට පස්සේ මේ වගේ ඔයා download වෙනවා පෙන්නනවා මෙතන. මෙතන තියෙන add to Chrome කියලා. ඔයා ඒකට එකපාරක් touch කරන්න ඕන. touch කරලා පස්සේ මේ add කියලා තියෙනවා. මෙතනින් add extension කියලා තියෙනවා. ඔයා ඒකට එකපාරක් touch කරන්න ඕන. touch කරලා පස්සේ ඔයාට මෙතන download කියලා වෙනවා කියලා පෙන්නනවා. ඔය download වෙන එක මෙන්න මේ විදිහට පෙන්නනවා. download එක ඉවර වුණාට පස්සේ ඔයාට මෙතන remove for Chrome කියලා තියෙනවා. ඒක ඔයා remove කරන්න එපා. ඔයාගේ ඒතර extension එක ඔයාගේ web එකට add වෙලා තියෙනවා. මම මේ PC එකෙන් ඉඳලා PC Google Chrome එකෙන් කරන්නේ. නැත්නම් ඔයා phone එකෙන් කරන key browser කරත් මේ වගේ තමයි interface එක වැටෙන්නේ. ඔයා මේක remove කරන්න නැතුව ඔයා active කරලා පස්සේ ඔයා Metamask කියලා මේ වගේ wallet එකට යනවා. මෙතන agree කියන tick එකක් දෙන්න දෙනවා. ඒක tick එකක් දෙන්න. ඊපස්සේ create ඔයා අලුතෙන් හදන ඉඳලා create a new wallet කියන එක දෙන්න ඕනේ. ඊපස්සේ මෙතන import existing wallet කියන කලින් Metamask wallet එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ තියෙන password කියන්නේ key 12ක් කියන ඒ key 12 මේකට add කරලා log වෙන්න පුළුවන්. මෙතනින් අලුත් account එකක් හදන්න create a wallet කියන එකට යනවා. ඊපස්සේ I agree කියන එක දෙනවා. I agree කියන එක දුන්නාම අලුත් password හොඳ password එකක් දෙනවා. ඔයා අකුරක් capital අකුර දීලා අනිත් අකුර symbol දීලා අංකත් එක්ක symbol එකත් එක්ක හොඳ password එකක් දෙන්න. මම එන password එක දීලා පල්ලෙහාට තියෙන tick එක ඒ tick එක දීලා මේ create new wallet කියන එක දෙන්න ඕන. ඊපස්සේ ආර මෙයාගේ video play වෙන්නනවා. ඔයා ඒක අර පුළුවන් වුණා බලන්න. මම මෙතන recommend කියන එක දෙනවා. ඊපස්සේ පල්ලෙහා තියෙනවා third tick එකක් නිල් පාට. ඔයා ඒක click කරන්න ඕන. click කරලා පස්සේ මේ වගේ interface එකක් එන්නේ. ඔයාලට මෙතන password එක වගේ 12ක් එනවා. ඒ කියන්නේ වචන 12ක්. ඒ වචන 12 ඔය අනිවාර්යෙන් පොතක නැත්තම් කොහේ හරි ඔයාලට මතින් තැනක ලියාගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න පුළුවන්. නැත්නම් මෙතන කොපි කරලා සේව් කරලා තියන්න පුළුවන්. මේක වැදගත් වෙන්නේ ඔයාට ඔයාගේ අතින් wallet එක නැති වුණොත් මේ කී තියෙනවනේ. මේ කී 12 තියලා අර මම මුලින්ම කියවනේ import කියලා extension එක ගන්න පුළුවන් කියලා. ඔයාට මේ ඒ වගේ මේ wallet එක ගන්න පුළුවන් මේ තියෙන key 12. ඒ key 12 පිළිවෙලට දුන්නාම ඔයාට wallet එක අයින් ලබා ගන්න පුළුවන්. ඒකින්ද ඔයා අනිවාර්යෙන් wallet එක හදලා වුණාම මේ key 12 කියන්නේ key 12 මතක තියාගන්න. නැත්නම් පොතක ලියාගෙන තියාගන්න. නැත්නම් screenshot එකක් දාලා කොහේ Google Drive එකේ හරි නැත්නම් ඔයාලට date වෙන්නේ නැත්නම් එක මේ key 12 තියාගන්න. ඊපස්සේ මෙතන next කියලා දෙනවා. next කියලා දුන්නාට පස්සේ ඔයාගේ මෙතනින් අහනවා. මෙතන stamp ටික පුරවන්න කියලා තියෙනවා. අතන තිබ්බ stamp ටික මේ විදිහට පුරවන්න කියලා දෙනවා. හරි ඔයාලා මේ විදිහට පිරුව මෙතන confirm කියන බටන් එක දුන්නා. පල්ලා තියෙන. ඊපස්සේ ඔයා go it කියන එක දෙන්න ඕන. go it කියන දේ මෙතන next දෙන්න. ඊපස්සේ මෙතන done කියලා දෙන්න. ඔයා මේ විදිහි ඔයාට Metamask wallet එක හදලා ඉවරයි. ඔයා ඊළඟ වීඩියෝ එක කරනකොට කියන්න පුළුවන්. ඔයා අපේ channel subscribe කරලා Telegram channel එකත් එකතු වෙලා තියෙන්න.
ඔයාලට ඊළඟට වීඩියෝ වල මම කියලා දෙන්නම් Metamask wallet එකක් කොහොමද Airdrop එකට add කරගන්නේ කියලා. අද වීඩියෝ එක කියලා දුන්නේ Metamask wallet එකක් කොහොමද හදාගන්නේ කියලා. ඔන්න ඔය තමයි Metamask wallet එක ලේසියෙන් හදාගන්න විදිය. සමහර දැන්වල මේ වීඩියෝ එක තියෙනවා බ්ලර් කරලා දාන. ඒ කියන්නේ ඔයාගේ පාස් කීයම බ්ලර් කරලා තියෙන්නේ. ඒ වුණාට මේ වීඩියෝ එක හරියට රෙකෝඩින් එන්නේ නැහැ. ඒක රෙකෝඩින් එන්නේ නැති තමයි මම බ්ලර් කරලා තින්නේ. ඔයා ඒ වුණාට ඔයාගේ කියන විදිහට වොයිස් එක කියන විදිහට ඔයා එඩිට් කරගන්න. අපි නම් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. සුබ දවසක්.